වැස්ස පටන් ගත්තේ හවස් ජාමේ ඉඳලමයි. ඒක නිකම්ම වැස්සක් නෙවෙයි. හිතට මහ මූසල ගතියක් ඇති කරන, ඇඟට සීතලක් පොවන අමුතුම වැස්සක්. කුරුණෑගල පැත්තේ ඉස්පිරිතාලෙක මෝචරියට අලුතෙන්ම වැඩට ආපු ජගත් හිටියේ මෝචරිය පිටිපස්සේ දොරකඩට වෙලා සිගරට් කොටයක් උරවුර. ජගත් කිව්වට මිනිහා දැන් තරුණ කොල්ලෙක් නෙවෙයි. වයස 40ක් විතර ඇති. හැබැයි මිනිහාගේ මූණේ තියෙන රළු පරළු ගතියයි ඇස් යට තියෙන කළු පාටයි දැක්කම පේනවා මිනිහා ජීවිතේ ගෙවලා තියෙන්නේ හරිම අසමත් ಜಾති විදිහට කියලා. රස්සාවල් 10කින් විතර එලවලා දාලා තමයි අන්තිමේදී මේ මිනි කපන රස්සාවට සෙට් උනේ. ඒකත් මිනිහට මහ ලොකු දෙයක් උනේ නෑ. මොකද පණ තියෙන මිනිසුන්ට වඩා පණ නැති මිනිහෙක් ඉන්න එක ලේසි කියලා ජගත්ට හිතුණා. එදා රෑ ජාමේ 12ට කිට්ටු වෙලා මෝචරියේ හිටපු පරණ සේවකයා ගුණපාල මාමා ලෑල්ලක හාන්සි වෙලා හිටියේ. ජගත්, අද රෑට වහින ලකුණුයි. උඹ ඔය දොර ජනෙල් හරියට වහපන්. අද අර හැන්දෑවේ ගෙනාපු බොඩි එක ගැන මට හරි සැකයි බං. ගුණපාල මාමා කීවේ බුලත් පිටක් හපන ගමන්. ඇයි මාමේ? ඒක නිකම්ම මැරිච්ච ගෑණියෙක් නේ. ලස්සනයි හැබැයි. ජගත් කිව්වේ කටකොණකින් hina වෙලා. මිනිහගේ හිතේ ඒ වෙලාවේ දුවපු ජරාවාස අදහස ගුණපාල මාමට තේරුණා වගේ මිනිහා දිහා රවල බැලුවා. කට පරිස්සම් කර ගඩින් මිනිහෝ. ඒ කෙල්ල නිකම්ම මැරිච්ච කෙනෙක් නෙමෙයි. ගමේ උන් කියන්නේ කවුදෝ මලයාලි ගුරුකමක් කරලා හදාපු පිල්ලියක් වැරදිලා මැරුණා කියලා. පිල්ලි කියන්නේ ලේසි જાතියක් නෙවෙයි. උන්ගේ පරානේ හරියට යන්නේ නැහැ. පොරෙසමෙන් හිටපන්. ගුණපාල මාමා එහෙම කියලා නිදාගත්තා. ගුණපාල මාමට නිින්ද යනකම් බලාගෙන හිටපු ජගත් හිමින් සීරුවේ මිනි කාමරය ඇතුළට රිංගුවා. කාමරේ පුරාම තිබුණේ ෆෝමලින් ගඳයි පරණ ලේ ගඳයි එකතු වුණු මූසල ගඳක්. ලයිට් එළියත් නිවි නිවි පත්තු වෙනවා. මැද ට්‍රොලිය උඩ සුදු රෙද්දකින් වහලා තිබුණේ හවස ගෙනාපු තරුණ කෙල්ලගේ මෘත ශරීරය. ජගත් වටපිට බැලුවා. කවුරුවත් නැහැ. මිනිහා හිමින් ට්‍රොලිය ළඟට ගිහින් රෙද්ද අයින් කරා. සුදුම සුදු පාට හරිම ලස්සන කෙල්ලෙක්. ඇස් දෙක පිය වෙලා තිබුණට නිකන් hina වෙලා වගේ පෙනුමක් මූණේ තිබුණා. ගුණපාල මාමා කිව්ව කතාව ජගත්ට මතක් වුණත් මිනිහගේ හිතේ තිබුණු තිරිසන් ආසාව ඒ බය යටපත් කරා. අපරාධි මෙහිම කෑල්ලක් මැරුණේ. ජගත් Tamanටම මුමුණ ගත්තා. මේ වෙලාවේ මෝචරිය ඇතුලේ හිරිකිත වැඩක් කරන්න මිනිහා පෙළඹුණේ Tamanගේ විකෘති ආසාව නිසාමයි. මිනිහා තිරිසනෙක් වගේ හැසිරුණා. ඒ අතරෙම මෝචරියේ වහලෙට ලොකු ගලක් වැටුණා වගේ සද්දයක් ආවා. ජගත් ගැස්සිලා ගියා. ඒත් එක්කම ඒ මැරිච්ච කෙල්ලගේ අතක් ගැස්සෙනවා වගේ මිනිහට දැනුණා. Taman දිහා බැලුවා වගේ සැකයක් දැනුණා. ජගත් බයෙන් ගැහි ඉක්මනට රෙද්ද වහලා එතනින් මාරු වුණා. මිනිහා එළියට එනකොටත් ගුණපාල මාමට හොඳටම නිින්ද ගිහින්. ජගත් Tamanගේ පරණ මෝටර් සයිකලේ ස්ටාර්ට් කරගත්තේ ගෙදර යන්න. වෙලාව පාන්දර 1ට විතර ඇති. වැස්ස තාම තුරල් වෙලා නැහැ.
පාරේ ලයිට් කණුත් හරියට වැඩ නැහැ. මෝචරියෙන් එළියට දාලා ටික දුරක් යනකොටම ජගත් දැක්කා තමන්ගේ ඉස්සරහින් පරණ මිනි පෙට්ටියක් ගෙනියන හර්ස් එකක් යනවා. ඒක හරීම හිමින් ගියේ. පාර පාළුයි. වටේම තියෙන්නේ රබර් වතු. බයිසිකලේ ලයිට් එළියෙන් ජගත් දැක්ක දෙයින් මිනිහගේ ඇඟිලේ වතුර වුණා. අර හර්ස් එකේ වහලේ උඩ සුදු පාට ගවුමක් ඇඳගත්ත ගෑනු කෙනෙක් වාඩි වෙලා ඉන්නවා. යකෝ මේ මහරෑ බැස්සේ මිනි කාර් එකේ වහලේ උඩ. ජගත්ට හිතා ගන්න බැරි වුණා. ඒ රූපේ සිහින් සිරුරක් කොණ්ඩේ කඩාගෙන පිටිපස්ස හරවගෙනයි හිටියේ. හර්ස් එකේ වේගෙටවත් ඒ රූපේ හෙලවෙන්නේ නැහැ. හරියට එන ගහලා වගේ. ජගත් බය වුණා. මිනිහා බයිසිකලේ වේගෙ වැඩි කරලා හර්ස් එක පහු කරන්න හැදුවා. බයිසිකලේ හර්ස් එකට කිට්ටු වෙනකොටම වහලේ හිටපු ගෑනු රූපේ එකපාරටම ජගත් දිහාට බෙල්ල කරකැව්වා. දෙවියනේ, ඒ මූණ ජගත් අද රෑ අතවර කරපු අර මෝචරියේ හිටපු මලකඳේ මූණමයි. ඒ ඇස් දෙක ලේ පාටට දිලිසෙනවා. කටේ දත් විලිස්සගෙන ඒකි මහ භයානක හිනාවක් දැම්මා. ජගත්ට කෑ ගැහුණා. මිනිහා වෙවුල ඇක්සිලේටරේ අඹරලා ඉස්සරහට ගියා. හර්ස් එක පහු කරලා මීටර් 100ක් යන්න හම්බුන්නේ නැහැ. එකපාරටම බයිසිකලේ පිටිපස්සට මහා බරක් දැනුණා. හරියට අලි පැටියෙක් පිටිපස්සට නැග්ගා වගේ බයිසිකලේ වැනෙන්න ගත්තා. ජගත්ගේ ඉන වටේට සීතල අත් එකක් එතුණා. ඒ අත්වල නියපොතු ජගත්ගේ බඩ හැම පලාගෙන ඇතුළටම බැස්සා. කන ළඟින්ම ඇහුනේ හුළඟක් වගේ හීනි සද්දයක්. උඹට මාව ඕන වුණා නේද? දැන් මං උඹත් එක්කම එන්නම්. ජගත් බය වෙච්ච පාරට බයිසිකලේ පාලනය කරගන්න බැරුව පාර අයිනේ තිබුණු කාණුවකට පෙරළුණා. මිනිහා යන්තම් නැගිටලා බැලුවා. කවුරුවත් නැහැ. ඒත් අර මූසල හිනාව වටේම රැව් දෙනවා. බයිසිකලේ දාලා මිනිහා පණ එපා කියලා ගෙදරට දිව්වා. ගෙදර දොර කඩාගෙන වගේ ඇතුළට පැනපු ජගත් දොර ජනෙල් සේරම වහලා ඇත උඩට පැන්නා. මිනිහා හොඳටම හති දානවා. මුළු ඇඟම දාඩියෙන් තෙමිලා. එක හීනයක්. මිනිහා Tamanටම කියාගත්තා. ඒත් එක්කම කාමරේ ලයිට් එක නිවුණා. ගෙදර වහලේ උඩින් හරියට අර හර්ස් එකේ එන්ජින් සද්දේ වගේ ගොර හැඩි සද්දයක් ඇහෙන්න ගත්තා. එකපාරටම කාමරේ හතර වටින්ම අමුතු කුණු ගඳක් එන්න ගත්තා. ඒක හරියට දවස් ගාණක් පරණ වෙච්ච මිනි ගඳක්. ජගත් ඇඳ විට්ටමේ ගුලි වෙලා වේවුල ඉන්නකොටම කකුල් දෙකෙන් කවුදෝ අයිස් කුට්ටියක් වගේ සීතල අතකින් අල්ලලා අදිනවා වගේ දැනුණා. කවුද? ජගත්ට කියාගන්න හම්බුන්නේ මිනිහව ඇඳෙන් ඇදලා අරන් පොළේ ගැහුවා. ජගත්ගේ කොන්ද සිමෙන්ති පොළවේ වැදුණු පාරට මිනිහට තරු විසි වුණා. තොට මොකේ ලස්සන බලන්න ඕන උනේ. අන්ධකාරය ඇතුලෙන් අර ගෑනු කටහඬ ඇහුණා. ඒක දැන් නිකම්ම කටහඬක් නෙවෙයි. හරිම රළු ලේ හීතල කරන සද්දයක්. ජගත් බිම අතකකා නැගිටින්න හැදුවා. ඒත් එක්කම නොපෙනෙන අතකින් ජගත්ගේ කම්බුලට වැදුණු පාරට මිනිහා බඹරේ වගේ කැරකිලා ගිහින් කාමරේ තිබුණු පරණ අල්මාරිය වැදුණා. කටින් ලේ වීසි වුණා.
මාව අතගාපු අත් මං කඩනවා. ඒ සද්දෙත් එක්කම ජගත්ගේ දකුණු අත ඉබේම ඉස්සුණා. ජගත් බයෙන් කෑ ගහද්දිම ඒ අතේ ඇඟිලි එකින් එක චටපට ගාලා විරුද්ධ පැත්තට කැඩෙන්න ගත්තා. නියපොතු අස්සට උල් කටු බස්සනවා වගේ වේදනාවක් එක්ක ජගත් බිම පෙරලි කෑ ගැහුවා. අනේ අම්මේ මාව මරන්න එපා. මරන්න එපා. නෑ. තෝව දැම්ම මරන්නේ නෑ. තෝ දවස් 3ක් මෙරි උපදින්න ඕන. ඒ අවතාරේ ජගත්ගේ කොණ්ඩෙන් අල්ලලා උස්සලා ආයෙත් බිත්තිය හැප්පුවා. ජගත්ගේ පපුවට කවුදෝ පයින් ගහනවා වගේ දරා ගන්න බැරි වේදනාවක් ආවා. මිනිහා හුස්ම ගන්න බැරුව අතපය ගසගසා දඟලනකොට කාමරේ බඩු මුට්ටොත් ඉබේම පෙරලෙන්න ගත්තා. වේදනාව ඉවසන්න බැරිම තැන ජගත්ගේ කටින් පිට වුණේ මිනිස්සෙට අහගෙන ඉන්න බැරි තරම් භයානක විලාපයක්. ගේ ඇතුලෙන් ඇහුණු මරලතෝනියට අල්ලපු ගෙදර මිනිස්සු දුවගෙන ආවත් කාටවත් ගේ ඇතුළට එන්න බැරි වුණා. ගෙදර දොර ජනෙල් හරියට ගිනි අඟුරු වගේ රත් වෙලා. දවස් 2ක් තිස්සේ මුළු ගමටම ඇහුනේ ජගත් විඳවන සද්ද විතරයි. කවුරු හරි උදව් කරන්න හැදුවත් ගේ වටේට තිබුණු අදෘශ්‍යමාන බලවේගයක් නිසා ඒ පැත්ත පලාත යන්න බැරි වුණා. මේක ලේසි පාසු දෝෂයක් නෙවෙයි. මලගිය ප්‍රාණකාරයෙක්ගේ දරුණු පරිගැනීමක් කියලා ගම්මුන්ට තේරුණා. ජනේලකින් එබිලා බලපු එක්කෙනෙක් දැක්කේ ජගත් තනියම ඇඳ උඩ දඟලනවා. එයාගේ ඇඟ උඩ කවුරුවත් පේන්න හිටියේ නෑ. ඒත් ජගත්ගේ බෙල්ල කවුදෝ තද කරනවා වගේ ඇස් උඩ ඉඳවිලා තිබුණා. කාමරේ ඇතුලේ බඩුමුට්ටු ඉබේම පෙරලෙනවා. ගමේ අය එකතු වෙලා තීරණය කළා ගමේ පන්සලේ හාමුදුරුවන්ට කියලා පිරිත් නූලක්වත් දාන්න. ඒත් හාමුදුරුවෝ වඩම්මගෙන ගේට්ටුව ළඟට එනකොටම ගෙදර වහලේ උඩ ඉඳන් ලොකු කළු බල්ලෙක් පැන්න වගේ සද්දයක් ඇහුණා. ගේ වටේටම කුණු වෙච්ච මස් කඳක් ගහන්න ගත්තා. හාමුදුරුවෝ ටිකක් වෙලා ගේ දිහා බලාගෙන ඉඳලා කිව්වා, මේක මට කරන්න පුළුවන් දෙයක් නෙවෙයි උපාසක මහත්තයෝ. මේක දරුණු පරිගැනීමක්. මේ මිනිස්සයා කරපු අපරාධයකට වන්දි ගෙවන්නම වෙනවා. මේ වගේ දරුණු දෙයකට අහු වුණොත් ගැලවිල්ලක් නෑ. එහෙම කියපු හාමුදුරුවෝ ආපහු පන්සලට වැඩම කළා. 3 වෙනි දවස උදා වුණේ හරියට ගමටම හෙන හුරා ලැබුවා වගේ. ජගත් දැන් හිටියේ පණ ඇද. මිනිහගේ කටහඬ හොඳටම බැරි වෙලා ඇඟ පුරාම තුවාල. මිනිහා වතුර උගුරක් ඉල්ලලා කෙඳිරි ගෑවා. ගමේ හිත හොඳ මිනිස්සෙක් ජනේලෙන් වතුර බෝතලයක් දැම්මා. ජගත් ඒක ගන්න අත දික් කරනකොටම කවුදෝ ඒ බෝතලයට ගහලා වීසි කළා වගේ ඒක ගිහින් බිත්තියේ වැදිලා කුඩු වුණා. තොට වතුර නෑ. තොට තියෙන්නේ ලේ විතරයි. අර ගොරහැඬි හඬ ආයෙත් ඇහුණා. රෑ 12 කිට්ටු වෙනකොට පරිසරයම වෙනස් වුණා. අර පරණ හර්ස් එකේ එන්ජින් සද්දේ ආයෙත් ඈතින් ඇහෙන්න ගත්තා. වටපිටාවේ බල්ලෝ උඩු පුරන්න ගත්තේ බයෙන් වගේ. ජගත්ගේ කාමරේ ලයිට් එක දඩ ගාලා නිවි පත්තු වුණා. ජගත් දැක්කා කාමරේ මුල්ලෙන් කළු පාට දුමාරයක් වගේ දෙයක් මතුවෙනවා. ඒ දුමාරය ටික ගෑනු රූපයකට හැරුණා. ඒ අර මෝචරියේ හිටපු කෙල්ල. දැන් ඒකගේ ඇස් වලින් ගිනි පිට වෙනවා වගේ
ඒකි ඇඳ ළඟට ආවේ පාවෙලා. දවස් 3 ඉවරයි. දැන් වරෙන් මාත් එක්ක යන්න. ජගත්ගේ පපුව ගැහෙන්න ගත්තා. මිනිහා ඇඳේ මුල්ලට ගුලි වුණා. ඒත් අර කෙල්ල ජගත්ගේ පපුව උඩට නැග්ගා. ඒක හරියට මහා කළු ගලක් පපුව උඩ තිබ්බා වගේ බරක්. ඒ කෙල්ල තමන්ගේ දිග කොණ්ඩේ ජගත්ගේ මූණ වටේට එතුවා. ඒ කොණ්ඩගස් පණ තියෙන පණුව වගේ ජගත්ගේ නහයකට ඇතුලේ රින් ගන්න ගත්තා. ජගත්ට හුස්ම ගන්න බැරුව දඟලනකොට ඒකි තමන්ගේ සීතල අත් දෙකෙන් ජගත්ගේ බෙල්ල තද කරා. එළිය හිටපු ගම්මුන්ට ඇහුනේ ජගත්ගේ මරලතෝනිය විතරයි. ඊට පස්සේ මුළු ගේම මරණීය නිශ්ශබ්දතාවයක ගිලිලා ගියා. හරියටම රෑ 12ට අර හර්ස් එකේ සද්දෙත් නතර වුණා. පහුවදා උදේ ඉර පායනකොට ගම්මු බයෙන් දොර කඩාගෙන ඇතුළට ගියා. දැන් දොරේ රස්නයක් නැහැ. කාමරේ ඇතුළට ගියපු ගමේ අයට දැක ගන්න ලැබුණේ මහා භයානක දසුණක්. ජගත් ඇඳ උඩ මැරිලා හිටියේ අතපය හතරම අමුතු විදිහට පස්සට ඇඹරිලා. මිනිහගේ කට ඇරිලා ඇස් උඩ ගිහින් තිබුණා. මූණේ තිබුණේ වචනෙන් කියන්න බැරි තරම් පුදුමාකාර බයක්. මිනිහගේ බෙල්ල වටේටම නිල් පාට වෙච්ච පිලිස්සුණු අත්පාරවල් වගේ ඇඟිලි සලකුණු තිබුණා. මුළු කාමරේම තිබුණේ මෝචරියක තියෙන ෆෝමලින් ගඳයි කුණු වෙච්ච මස් ගඳයි විතරයි. ඒ සිද්ධියෙන් පස්සේ ජගත්ගේ පරණ ගෙදරත් කවුරුත් පදිංචියට ගියේ නෑ. අදටත් වැහිබර රැකදී ඒ ගෙදර පැත්තෙන් ගෑණියක් hina වෙන සද්දේ හෙනවා.